ඉතින් iPhone කියලා පිළිගන්නවා Smart World SL ඉතින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අපි කලින් ටිකේ වීඩියෝ සෙට් එකක් මේක දිගට දාගෙන ආවා. ඉතින් ඊට පස්සේ අපිට පොඩ්ඩක් මගේ අරනවා වීඩියෝ ටිකක් දාන්න. ඉතින් අද වීඩියෝ එකෙන් ඔකට ගෙන තියෙනවා Premiere Pro භාවිත කරන කට්ටියට හොඳ gift pack එකක්. ඉතින් මේ gift pack එක තමයි ඔකට හොඳ transition pack එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද බලමු කොහොමද මේ transition pack එක වැඩ කරගන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු intro එකට. ඉතින් කොහොමද කට්ටියට හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් වෙනද වගේ ගේන ඉන්ට්‍රෝ එකක් නෙමෙයි අද තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය පළවෙනි වතාවට නම් මාත් එක්ක එකතු වෙන්නේ. ඔකට පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා bell notification එක click කරන්න. එහෙම කළොත් ඔය කට්ටියට පුළුවන් මගේ videos දෙකටම ඔය කට්ටිය ගාවට ගෙන්න ගන්න. ඉතින් මම නවීද් ජයසිංහ. ඉතින් අපි Premiere Pro open කරන් ඉන්නේ. අපිට පුළුවන් දැන් වැඩේ පටන් ගන්න. ඉතින් වැඩේ පටන් ගන්න කලින් ඔකට විශේෂ දෙයක් තියෙනවා කියන්නේ. ඉතින් මේ transition pack එක මම පල්ලා තියෙන description එකේ දාලා තියෙනවා download කරගන්න පුළුවන් link එක. ඉතින් මේක download කරගත්තට ඔකට extract කරගද්දී password එකක් අහයි. ඒ password එක තියෙන්නේ මේ වීඩියෝ එක මැදදී subtitle වලින් දාලා. ඉතින් ඔකට මේ වීඩියෝ එක දිගටම බලන්න වෙනවා. ඒ password එක ගන්න නම්. ඉතින් මම හිතනවා බැලුවට පාඩුවක් වෙන්නේ නැහැ මේ වීඩියෝ එක. මොකද මේ වීඩියෝ එකේදී කියලා දෙනවා කොහොමද මේ transition pack එක හරියට පාවිච්චි කරන්න කියලා. ඉතින් හොඳ අවධානයෙන් බලලා ඉන්න අන්තිම වෙනකම් බලන්න. ඉතින් මේ විදිහට Premiere Pro open කරගත්තට පස්සේ ඔකට ඉස්සලාම යන්න ඕනි. ඔකටගේ effect panel එකට. ඉතින් ඔකට පුළුවන් මේ විදිහට effect panel එකට යන්න. effect panel එකට ගිහිල්ලා ඔකට පුළුවන් මෙතන මේ preset කියලා තියෙනවා. මේ preset එක උඩ right click කරලා import preset කියන එකට යන්න. ඉතින් මම කිව්වා වගේ ඔකට දෙන ෆයිල් එක zip ෆයිල් එකක් හම්බෙන්නේ. ඉතින් ඒක ඔකට extract කරගන්න ඕනේ. extract කරගන්න password එක මේ වීඩියෝ එක මැදදී subtitle වලින් දාලා තියෙනවා. ඒක අනිවාර්යෙන් මතක තියාගෙන බලන්න. ඉතින් ඊට පස්සේ ඔකට පුළුවන් මේ විදිහට මේ pack එක තියෙනවා. මේක open කරගන්න. ඉතින් ඊට පස්සේ ඔකට බලන්න පුළුවන් text and image preset pack කියලා තියෙනවා. ඉතින් මේක click කරගෙන open කරගන්න. ඉතින් මේ විදිහට open කරගත්තම ඔකට පුළුවන් මේ preset කියන එක open කරගන්න. එතකොට ඔකට බලන්න පුළුවන් මෙතන storyism කියලා තියෙනවා. ඉතින් මේක open කරගන්න. එතකොට ඔකට බලන්න පුළුවන් මෙන්න මේ text and image preset pack එකම බලාගන්න. ඉතින් මෙතන තියෙනවා 1 2 3 4 5 6 7 8 9 10ක්ම තියෙනවා. ඔය කට්ටියට පාවිච්චි කරන්න පුළුවන් preset. ඉතින් අපි බලමු මේවා කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔය කට්ටිය පේනවා නම් මෙතන විශේෂ දෙයක් තියෙනවා 3D flip up in කියලා. මෙතන 30 frames කියලා තියෙනවා. සමහර වෙලාවට 50 frames කියලා තියෙනවා. සමහර 20 frames කියලා තියෙනවා. ඉතින් මේවත් විශේෂ වැදගත්කමක් ඇතුව තමයි දාලා තියෙන්නේ. ඉතින් ඒවත් මේ වීඩියෝ එකේ ඉස්සරහට යනකොට මම කියන්නම්. හරි ඉතින් මේවා වැඩ කරන්නේ කොහොමද බලන්න. අපි ඉස්සලාම මේකට text tag add කරගමු. මම මෙතන text tag විදියට Smart World SL කියලා දෙනවා. අපිට පුළුවන් මේක resize කරගන්න effect control වලින්. අපි මේක resize කරගමු. position එක හදාගමු. right මේක තව scale එක අපි වැඩි කරගමු. හරි ඉතින් අපි මේ විදිහට align කරගෙන center කරගෙන තියෙන්නේ අපේ text එක. අපි අපේ effect presets එකට යන් right. ඉස්සෙල්ලාම අපි තියෙන එක ගමු. මෙන්න මෙතන 30 frames කියලා තියෙනවා 3D flip එක. ඉතින් මේකේ මේ 30 frames කියලා තියන්නේ මේ preset එක. එහෙම නැත්නම් මේ effect එක වැඩ කරන recommend frames ගන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් effect එක ලස්සනට වැඩ කරන frames ගන්න. ඉතින් මේ frames ගන්න වෙනස් වුණොත් සමහරලාට ඔයාගේ effect එක සමහරලාට ඇදෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉක්මනින් වෙන්න පුළුවන්. ඒක පොඩ්ඩක් ඔයාලට ටෙස්ට් කරලා බලන්න පුළුවන්. හැබැයි මේ 30 frames කියන එක තමයි මේ කට්ටිය recommend කරලා දීලා තියෙන්නේ. ඉතින් මේකේ ඔයාලට 30 frames හදාගන්න පුළුවන් කොහොමද? මේ විදිහට frame 30ක් ගියා නම් ඔය කට්ටියගේ keyboard එකෙන් frame 30ක් ගිහිල්ලා cut එකක් දාගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් ලේසියම shift එකත් එක්ක දකුණු පැත්තට තියෙන arrow එක click කරොත් frame 5ක් යන. ඉතින් ඔකට මේ frame 30 බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන frame 5ක් කියලා තියෙනවා. ඉතින් 30ක් නෙවෙයි මම ඉස්සරහට යනවා frame
30ක් 5යි 10යි 15යි 20යි 25යි 30යි. ඉතින් මේ විදිහට ෆ්‍රේම් 30ක් ආව මම ඉස්සරහට. දැන් මම මෙතනින් රේසර් ටූල් එක අරගෙන කට් එකක් දා ගන්නවා. ඉතින් කීබෝඩ් එකේ C අකුර ප්‍රෙස් කරොත් ඔකට රේසර් ටූල් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මම IV අකුර ක්ලික් කරලා මගේ මූව් ටූල් එක ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ පළවෙනි එක අරගෙන අපි දා ගන්නවා මෙන්න මේ විදිහට අපේ කට් එකෙන් ඉස්සරහා තියෙන කොටසට. right අපි බලමු කොහොමද දැන් මේක තියෙන්නේ කියලා. ඔකට බලන්න පුළුවන් ලස්සන ඉෆෙක්ට් එකක් ඇඩ්ඩලා තිනවා අපේ ටෙක්ස්ට් එකට. ඉතින් ඒ විදිහමයි මේක ටෙක්ස්ට් එක ඉවරලා මේක අන්තිමටත් අපි දා ගන්නවා නම් ඒ කියන්නේ අවුට් එක දැන් අපි ඉන්න එකනේ දාගත්තේ. ඉතින් මේකේ අවුට් එක දාගන්න පුළුවන් අපිට මේ පැත්තේ ඉඳලා. මෙතන ඉඳලා ෆ්‍රේම් 30ක් ආවනම් 5 10 15 20 25 30. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් කට් එකක් දාගන්න. ඊට පස්සේ මෙන්න මේ අවුට් කියන එක දාගන්න පුළුවන්. right අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. right ලස්සනම තියෙනවා. ඉතින් අපි බලමු තව ඉෆෙක්ට් එකක් දාගෙන මේකටම. එතකොට අපි ඉෆෙක්ට් ටික ඔක්කොම එක දිගටම තියෙන නිසා බලමු. ඔකට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන බවුන්සින් එක දාගමු. බවුන්සින් එක ලස්සනට තියෙයි කියලා හිතනවා. ඔකට බලන්න බවුන්ස් ඉන් එකට ෆ්‍රේම් 20ක් ඕනි කියලා තියෙනවා. බලමු. ෆ්‍රේම් 20ක් ඉස්සරහට ආවා. මෙතනින් කට් එකක් දාගමු. මෙතන ඩ්‍රැග් කරගෙන ආවා. අපිට අවශ්‍ය කොටසට දැම්මා. right අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. ලස්සනයි. නියමටම තියෙනවා. right මේක පොඩ්ඩක් රෙන්ඩර් කරලා ගත්තා නම් ඉෆෙක්ට් එක ලස්සනට පේනවා. ඉතින් ඔකට පුළුවන් මේ විදිහට ඉෆෙක්ට් ටික ඇඩ් කරගෙන යන්න. ඉතින් මේක රෙකමන්ඩ් කරන්නේ ටෙක්ස්ට් වලට සහ ඉමේජස් වලට විතරයි. වීඩියෝ වලට මේ ට්‍රාන්සිෂන්ස් හරියනවා. සමහර වෙලාවට හරියන්නේ නැහැ. එක්ස්පෝර්ට් කරද්දී එරර් එකක් එනවා. ඉතින් මේක රෙකමන්ඩ් කරන්නේ ටෙක්ස්ට් වලටයි ඉමේජ් වලට. අපි ඉමේජ් එකකට දාගෙන බලමු මේක කොයි වගේද කියලා. හරිද? ඊගාව දේ තමයි කොහොමද අපි මේකට ඉමේජ් එකට මේ ට්‍රාන්සිෂන් එක ඇඩ් කරගන්නේ කියන එක. ඉතින් ඉමේජ් එකට ට්‍රාන්සිෂන් එක ඇඩ් කරනකොට විශේෂයෙන්ම මතක තියාගන්න ඕනේ මේ දේවල් ටික. ඉතින් ඔකට ඉස්සෙල්ලාම මේ ඉමේජ් එක ඔකටට අවශ්‍ය විදිහට හදා ගන්න ඕනේ. ස්කේල් කරලා ඒ දේවල් කරලා ඔකට අවශ්‍ය විදිහට හදා ගන්න ඕනේ. මම දැන් මෙතනදී මෙන්න මේ විදිහට ගානට මට අවශ්‍ය විදිහට හදා ගන්නවා. හදාගෙන ඉවරලා ඔකට්ටිය මෙන්න මේ ඉමේජ් එක රයිට් ක්ලික් කරලා නෙස්ට් කරගන්න ඕනේ. ඒක මතක ඇතුව කරගන්න ඕනේ දෙයක්. මේ දේ නෙස්ට් කරගන්න. ඊට පස්සේ ඔකට පුළුවන් ඉෆෙක්ට් වලට යන්න. ඒකේ ප්‍රීසෙට් වලට එන්න. ඊට පස්සේ ඔකට පුළුවන් අවශ්‍ය ෆ්‍රේම් ගන්න ඉස්සරහට ගෙනල්ලා මේක හදා ගන්න. හරි මේකදී අපි බලමු zoom in එක දාගන්නේ කොහොමද කියලා. මම මෙතන ඉඳලා ෆ්‍රේම් මේක රෙකමන්ඩ් කරලා තියෙන ෆ්‍රේම් 20ක් අපි ෆ්‍රේම් 20ක් ඉස්සරහට යමු. right ඊට පස්සේ අපි මෙතනින් කට් එකක් දාගමු. bounce in එක මේ විදිහට දාගමු. right බලමු කොහොමද තියෙන්නේ කියලා. නියමයි හොඳට තියෙනවා. ඉතින් අපි මේක රෙන්ඩර් කරගත්තම තවත් හොඳට පේයි කියලා හිතනවා. right මෙන්න මේ විදිහට තමයි ඉෆෙක්ට් එක ඇඩ් වෙන්නේ. ඉතින් ඔකට මතක තියාගන්න ඕනේ දේ තමයි ඔකට්ටියගේ ඉමේජ් එක ඔකට අවශ්‍ය විදිහට සිටින්ස් හදලා right ක්ලික් කරලා නෙස්ට් කරන්න අනිවාර්යෙන් මතක තියාගන්න. ඉතින් ඔකට තව දෙයක් මතක් කරගන්න මේ ටෙක්ස්ට් එක පාවිච්චි කරනකොට මතක තියාගන්න ඕන දෙයක් මේ හැම ප්‍රීසෙට් එකම ඇනිමේටඩ් ප්‍රීසෙට්. ඉතින් මේවා වැඩ කරන්නේ සෙන්ටර් පොයින්ට් එකේ ඉඳලා. ඉතින් ඔකට බලා ගන්න පුළුවන් මෙතන ෆ්‍රේම් 20ක් ඉස්සරහට මම ගන්නවා. 5 15 right මෙන්න මෙතන මම ෆ්‍රේම් 20ක් ඉස්සරහට ගත්තා. මෙතන bounce in කියන එක මම මෙතනට දා ගන්නවා. ඔකට්ටියට බලා ගන්න පුළුවන් මේක මේ වැඩ කරන්නේ ෆ්‍රේම් මේ සෙන්ටර් පොයින්ට් එක මෙතන ඉඳලා. හරිද? එතකොට වෙනද සෙන්ටර් පොයින්ට් එකකින් ඉඳලා වැඩ කරන්නේ. ඔකට්ටිය මේක මෙහාට ගෙනාවොත්
ඒත් ඇනිමේෂන් එක පටන් ගන්නේ මේ මෙතන ඉඳලා. ඇනිමේෂන් එක මෙතන ඉඳලා තමයි පටන් ගන්නේ. right වෙනවා. ඉතින් මේක ඔකට ලස්සනයි නම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි සමහරලාට අපිට ඒක ඒ විදිහට පාවිච්චි කරන්න බෑ. එතකොට අපි මේක නෙස්ට් කරගන්න ඕනේ. right. ඉතින් මේක අපි කරගන්න නම් ඉස්සලාම ඔය කට්ටිය right මේක අපි මේ විදිහට තියාගෙන මේ දේ හදා ගන්න නම් ඔය කට්ටිය ඉස්සලාම ඔය කට්ටියට අවශ්‍ය විදිහට මේ ටෙක්ස්ට් එක හදා ගන්න ඕනේ. මම මේකේ ෆ්‍රේම් 20ක් ඉස්සරහට ගන්නවා. right ෆ්‍රේම් 20ක් ඉස්සරහට අරගෙන මෙතන කට් එකක් දා ගන්නවා. ඒත් එක්කම right කට් එක දාගන්න කලින් ඔය කට්ටිය Windows වල essential graphic වලට යන්න. essential graphic වලට ගිහලා අපි කලින් කරා වගේ මේක අපි center කරගන්න ඕනි. මෙන්න මේ ටෙක්ස්ට් එක center කරගන්න ඕනි. මෙන්න මේ විදිහට අපි ටෙක්ස්ට් එක ක්ලික් කරාම align and transform වල vertically horizontally center කරගන්න ඕනේ. right ඊට පස්සේ මේක ක්ලෝස් කරගන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් ඔය කට්ටියට මෙතන ෆ්‍රේම් 20ක් ඉස්සරහට ගන්න. ඊට පස්සේ මෙතෙන් කට් එකක් දාගන්න. ඊට පස්සේ ඔය කට්ටියට පුළුවන් මෙන්න මේ ඉෆෙක්ට් එක මෙතනට ඇඩ් කරලා මෙන්න මේ විදිහට ඔය කට්ටිය කොටස් දෙකම සිලෙක්ට් කරලා මේක නෙස්ට් කරගන්න. ඊට පස්සේ මේ නෙස්ට් එකට ඔය කට්ටිය නමක් දෙන්න. ඊට පස්සේ ඕකේ කරගන්න. ඊට පස්සේ ඔය කට්ටිය බලන්න මේක කොහොමද තියෙන්නේ කියලා. දැන් මේක මේ තියෙන තැනම වැඩ කරා. අපි මේක නෙස්ට් කරලා තියෙන හින්දා අපි මේක වෙන තැනකට ගෙනිච්චත් ඔය කට්ටිය බලන්න පුළුවන්. අපි මේක වෙන තැනකට ගෙනිච්චත් කිසි ප්‍රශ්න නැතුව එතන ඉඳලා වැඩ කරනවා. right ඉස්සලා වැඩ කරා වගේ නෙමෙයි ඉස්සලා මේ මැද ඉඳලා තමයි මෙහෙට වැඩ කරේ. ඒ විදිහට නෙමෙයි දැන් මේක ලස්සන්ට තියෙන තැන ඉඳලා වැඩ කරනවා. ඉතින් මේ දේවල් ඔක්කොම මතක තියාගෙන ඔකටගේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. ඉතින් වෙනද වගේ මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. Premiere Pro ගැන හොයපු ඔයාලට ඉතින් මේ transition pack එක ඔකටට පුළුවන්. description එකෙන් download කරගන්න. ඉතින් password එක මතක් කරා වගේ ඔකට මේ එනකොටත් දකින්න ඇති subtitle වල තිබ්බා. ඉතින් මේ password එක අරගෙන file එක extract කරගන්න. ඉතින් මේ වගේ interesting videos වලට කැමති නම් ඔකට පුළුවන් මගේ YouTube channel එක subscribe කරන්න. ඒත් එකම bell notification එක click කරන්න. ඒත් එකම ඔකට පුළුවන් මාව social media වල follow කරන්න. එහෙනම් අදට ගිහින් එන්න අපි ආයේ තවත් මේ වගේම interesting video එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා.